අයි බොන් සුබ දවසක් වේවා කියලා අද දවසේ ප්‍රාර්ථනා කරන ගමන් අපි පියවර තබන්න හදන්නේ තවත් සුවිශේෂ පියවරක් එක්ක. අපි එහෙම කිව්වොත් හොඳයි. අපි දන්නවා විදේශගත වෙලා ඉන්න ඔබ මේ උත්සාහ කරන්නේ මේ පියවරෙන් පියවර තබන්නට මේ හදන්නේ තමන්ගේ ජීවිතය සාර්ථක කරගන්න. මේ ජීවිතය සාර්ථක කරගැනීමේදී අපිට පුංචි හරි උදව්වක් මාධ්‍යයක් විදිහට ලබා දෙන්න පුළුවන් නම් අප සැබවින්ම ඒ පිළිබඳව සතුටු වෙනවා. දුක් මහන්සි වෙලා හරි හම්බ කරගන්න මේ සතෙන් සතේ එකතු කරලා බොහෝ දිනකින් ඇහුවොත් ප්‍රශ්නයක් ඇයි ඔබ විදේශ ගත වෙන්නේ කියලා මට ගෙයක් හදාගන්න. මේ කතාව මුලින්ම එන කතාවක් බවට පත් වෙනවා. ඒක සමහර කෙනෙකුට සිහිනයක්. ජීවිතයේ සිහින තිබෙනවානේ. ඒ අතරේ මූලික සිහිනයක් තමයි නිවාසයක්. හිසට සෙවණක් තනන්නට හිසට සෙවණක් සදන්නට වෙරදරන මිනිසුන් අද ලෝකේ කොතරම් ඉන්නවද? අපේ රටේ කොතරම් ඉන්නවද? සමහර අය හිසට සෙවණක් කිල්ලා හඬන අයුරු ඒ වගේම තමයි උද්ඝෝෂණය කරන අයුරු අප දැකලා තියෙනවා. ඉතින් ඒ තරමට මේ හිසට සෙවණක් නැත්තම් මේ නිවාසය කියන කාරණේ පිළිබඳව ඉතාමත්ම විශේෂක ගණේ සලකන කාරණයක් බවට පත් වෙලා බොහෝ දිනෙක මේ පිළිබඳව උනන්දු වෙන කාරණයක් බවට පත් වෙලා ඉතින් අද අපි හිතුවා අපි මාතෘකාව ඔස්සේ මේ පිළිබඳව කතා බහ කළ යුතුයි කියලා. මොකද හැමෝගෙම සිහිනය මේ නම් මේ හීනය සැබෑ කරගන්න ඇත්තටම අපිට බැරිද? නැත්තම් අප මේ සිහිනය සැබෑ කරගන්නට යන මාර්ගය වැරදිද? ඉතින් මේ සියල්ල පිළිබඳව අද දවසේ සුවිශේෂී කතාබහකට එකතු වෙන්න පුළුවන්. මම හිතන්නේ හැමෝටම තිබෙන ප්‍රශ්නයක් පිළිබඳව අද දවසේ අපි පියවර වැඩසටහන තුළින් කතා බහ කරන්නයි මේ සූදානම් වෙන්නේ. වෙනදා වගේම මානව හැකියා පුහුණු උපදේශක හේමන්ත වීරස් මහත්මයා අපිත් එක්ක ඉන්නවා. අයබෝවන් ඔබතුමන්ට. අයබෝවන් ඔබතුමාට. ඉතින් අද අපි මේ ප්‍රවේශයක් ගත්තේ විශේෂයෙන්ම මේ සිහිනයේ හඹා යන තමන්ගේ නිවස පිළිබඳව. ඉතින් මේ පිළිබඳව අපිට විශේෂ මතක් කරන්න අපේ සජීවී දුරකථන අංකය 0.094 2516 687 අපේ දුරකථන අංකයට කතා කරලා ඔබේ ගැටලුව පිළිබඳවත් අපිට කතා බහ කරන්න පුළුවන් කියලා ඔන්න අපි වැඩසටහන ආරම්භයේදීම කියනවා. ඇත්තටම මේක බොහෝ දිනෙකට සිහිනයක් විතරද? ඔව් ජනක, මා හිතන්නේ විශේෂයෙන්ම අපි මෙම පියවර වැඩසටහන තුළින් අද දවසේදී මේ සම්බන්ධයෙන් කතා කරන්න හිතුවේ විදේශගත වෙලා ඉන්න ඔබ ඔබගේ ආරම්භයේදී සඳහන් කළ ආකාරයට විදේශගත වීමේ මූලික පරමාර්ථය අතර එක පරමාර්ථයක් තමයි එක අරමුණක් තමයි තමාගේ නිවාස සිහිනය සැමය කරගන්න. මේකෙදී අපි බලනකොට මේ ජනක විශේෂයෙන්ම අපිට පේනවා මේ නිවාසයක් අපිට අත්‍යවශ්‍යයි කියන කාරණේ මේ විශේෂයෙන්ම දකුණු ආශ්‍රිතය කරේ තියෙන එක්තරා ආකාරයට මාකොත් මතයක් කියලා නිවැරදි. මොකද අපි මුළු ලෝකෙ පුරාම බලනකොට විශේෂයෙන්ම මේ දකුණු ආශ්‍රිතයේ රටවල් වල තමයි මේ නිවසක් මටම නිවසක් එහෙම නැත්නම් අපිටම නිවසක් කියන සංකල්පය බිහි වෙලා තියෙන්නේ. ඔබ යුරෝප කරේට ගියොත් එම ඔබ දකිනවා මේ තමන්ටම නිවසක් කියන සංකල්පය එතරම් දුරටම නැහැ. නමුත් මේ දකුණු ආශ්‍රිතය කරේ තුර පුරාවටම විහිදිලා තියෙනවා තමන්ටම නිවසක් අනිවාර්යෙන් තිබිය යුතුයි කියන එක. මේක කොච්චර දුරට අපේ සමාජය තුළ පවතිනවද කිව්වොත් ඔබ විවාහ වෙනකොට සාමාන්‍යයෙන් ගෙයක් එහෙම නැත්නම් නිවසක් තියෙනවද කියලා බලලා ඒක ප්‍රධාන වත්කමක් විදියට සලකන තත්වයකට මේ සමාජය ඇවිල්ලා තියෙනවා. නමුත් ඒක නිසා අපි දකිනවා මේ සියලු දෙනාගේම ඔබ ඇතුළු මම ඇතුළු මේ සියලු දෙනාගේම මූලික අරමුණ වෙලා තියෙන ඔය කියනවා ඉසර නිවනක් එහෙම නැත්නම් නිවසක් තනා ගන්න. ඒතර විදේශගත වෙන්නත් මූලිකවම හේතුව වෙලා තියෙන්නේ ඔවුන් දන්නවා ඔවුන්ගේ ජීවිත කාලය පුරාම මේ නිවසක් තනා ගැනීම ඔවුන්ට ආසාවක් තියෙනවා. නමුත් ඒක ඉෂ්ට කරගන්න අමාරුයි. ලංකාව තුළ තමයි ඒ කරන්නව කාර්යභාරය සිද්ධ කරලා. එම නිසා තමයි ඔවුන් අනිවාර්යයෙන්ම විදේශගත වෙලා ඉන්නේ තමාගේ හිසර නිවන සදා ගන්න කියන එක. ඒතර විදේශගත වෙලා ඉන්න ඇත්ත එක කතා කරනකොට ඔවුන්ගේ 80ක් 90ක් විතර ආසන්න ප්‍රමාණයම මේ නිවාස සිහිනය කරා තමයි ගිහිලා තියෙන්නේ. එහෙමනම් අපිට බොහොම පැහැදිලි මේක එතරම්ම සුවිශේෂ වූ කාරණයක් බවට පරිවර්තනය වෙලා තියෙනවා කියලා. ඒතර ඔබ සඳහන් කළ ආකාරයට මාධ්‍ය තුළින් අපි හිතනවා මෙහෙවරක් කියලා අපිත් උත්සාහ කරනවා යම් කිසි ආකාරයක මානව සම්පත් උපදේශකයන් හැටියට එතනින් එහාට ගිහිල්ලා මොකද අපගේ අවසාන මුළු වැඩසටහන මාලාව තුළම අපි කතා කරනවා ජනක අපගේ මූලිකම අරමුණ තමයි සතුට කියන සංකල්පය. ඒතර මේ සතුට කියන සංකල්පය සම්බන්ධයෙන් තමයි අපි ධනාත්මක සිතුවිලි ධනාත්මක චින්තනය සතුට සිහිනය කියන ඒවා කතා කරන්නේ. ඔය අතර ඔබ සතුටටපත් වෙනවා මොකද ඔබගේ ජීවිතයේ මූලික අරමුණු වලින් 85% 95%ක්ම කියනවනම් හිසට නිවසක් ඕනේ කියලා. එසේම ගම්ම වෙනවා ඔබ ඔබගේ ජීවිතයේ සතුටට කියන කාරණේ ගත්තොත් එහෙම 80ක් 95ක් විතර මේ නිවාස සිහිනය සැබෑ කරගැනිල්ල හරියල්ලික ඔබ විවාහ ජීවිතයට එළඹෙනවා වගේ එතරම්ම ජීවිතේ ප්‍රධාන වංගයක්. මටත් ඇත්තටම හරි අදහසක් නැහැ මේක එතරම්ම බරපතල කාරණයක් විදියට මේ සමාජය තුළ
මුල් බැසගෙන තියෙන්නේ ඇයි කියන එක. ඉතින් ඒ නිසා ඒකට විශේෂයෙන්ම අපගේ මේ සමාජ පරිසරය, අපගේ සංස්කෘතිය, අපගේ ආගම මේ සංකල්ප බලපාලා ඇති කියන එක තමයි මට විශ්වාසය. මොකද පොඩි කාලේ ඉඳන්ම අපි මේ ක්‍රමයට පුරුදු වෙලා විශේෂයෙන්ම මේ විශේෂම දැන් අපි කුඩා කාලේ ඉඳන් අපිට මූලික අවශ්‍යතාවයන් පිළිබඳව කතා බහ කරද්දී එන එක් කාරණයක්. එක් කාරණයක් ඒ වගේම තමයි මේක ශ්‍රී ලාංකිකයන් හැටියට විශේෂයෙන්ම දකුණු ආසියාතික රටවල් අපි එකට ජීවත් වෙනවා. එහෙම නැත්නම් මේ තියෙනවා ලෙන්ගතුකම සහෝදරත්වය තුර එක නිවසක් කියන සංකල්පේ ඇවිල්ලා දෙනවා. මොකද අම්මා තාත්තා එකට ඉන්නේ, දරුවෝ එකට ඉන්නේ, අපේ ආච්චි සීයලා එකට ඉන්නේ. එතකොට මේ සංකල්පය තුළ තමයි මේ නිවස කියන සංකල්පේ බිහි වෙලා තියෙන්නේ. නමුත් ඔබ යුරෝප් කරේට ගියොත් එමේ එසේ නෙමෙයි. ඒක සම්පූර්ණ හාත්පසින්ම වෙනස්. අම්මා තාත්තා වෙනම ඉන්නේ, ළමයි වෙනම ඉන්නේ, එවන් වූ සංකල්පයක් තමයි එතකොට තියෙන්නේ. එතකොට අර තියෙනවා එකමුතුකම එතරම්ම අත්‍යවශ්‍ය නැති බව තමයි මට හැඟෙන්නේ. ඉතින් මේ කියන ආකාරයට මේ නිවාස සංකල්පය ඉතාමත් වටිනා සංකල්පයක් විදිහට සමාජය තුළ විශේෂයෙන්ම දකුණු ආසියාතිකරේ ඒ අතරින් ශ්‍රී ලංකාව විශේෂයි. ඉතින් ඒම නිසා තමයි අපි අද දවසේ මේ මාතෘකාව තෝරාගත්තේ. ඒතර විදේශගත වෙලා තියෙන අයට අපි දකින්නවා දුමල් අපි දකින්න ජනක අනිවාර්යෙන්ම මේ කරන්න යන කාරණයත් එක්ක අපි ගත්තොත් එහෙම විශේෂයෙන්ම විදේශගත වෙලා ඉන්න අය නිරන්තරයෙන්ම අපිත් සමඟ සම්බන්ධ වෙනවා. අපේ ශේෂ්ත්‍රයේ ඉන්න නිසා අපිට පොඩි මේ සම්බන්ධයෙන් අදහසක් තියෙනවා ජනක. මොකද ඔවුන් සමග ගන්තුන කරද්දී ඔවුන්ගේ අහනවා මේ කොයි ආකාරයෙන්ද අපිට නිවසක් තනා ගන්න පුළුවන්, කුමක්ද කරන්න ඕනේ කියලා කරුණු කාරණා රාශියක් තියෙනවා. මොකද නිවාස සීනේ තරම්ම ලේසි නෑ සැබෑ කරගන්න. ඒක ඉතාමත් ලොකු වියදම් අධික කාර්යයක් බවට පත් වෙලා තියෙනවා. නමුත් අද දවසේදී අපි සූදානම් ඔබට උපදේශක් දෙන්න, එහෙම නැත්නම් ඔබට උපදේශාත්මක සේවාවක් සලසා දෙන්න, ඔබගේ සීනේ සැබෑ කරගන්න කොයි ආකාරයෙන්ද ඔබ යොමු විය යුත්තේ, ඔබට අවශ්‍ය වුණා කරුණු කාරණා අද දවසේදී අපි සාකච්ඡා කරන්න සූදානම්. බෙහෙවින්ම අපි යලිත් මතක් කරනවා අපේ දුරකථන අංකය 0092-942-516-687. ඉතින් දැන් දන්නවා හොඳ ආකාරව අපි කතාබහ කරන්න සූදානම් වෙන්නේ කුමන මාතෘකාව යටතේද කියලා. ඉතින් නිවසක සිහිනිය සැබෑ කරගන්නට අපි උත්සුක විය යුතුද? ඔබ ගියයි අනිවාර්යයෙන්ම අපි ඔව් එසේ කළ යුතුයි. නැතිනම් කොහොමද අපි ජීවත් වෙන්නේ? ජීවත් වෙද්දී අපිට දැනෙන සියලු අවශ්‍යතාවයන් වලට මූලික වෙන කාරණයක් තමයි නිවසක්. නිවසක් හිසට සහනක්, තමන් නිදහසේ ජීවත් වෙන්න වැටිලා ඉන්න තැනක්. එහෙම බොහෝ දිනෙක විවිධ විදිහට මේක විග්‍රහ කරනවා. ඉතින් ඇත්තටම මේ හීනය හැබෑ කරගන්නට මොකද්ද අපි මුලින්ම කරන්න ඕනේ මේ නිවසක සිහිනයට යනකොට? ඔව් ජනක, අනිවාර්යයෙන්ම අපි නිවසක් තනා ගන්නවා නම් එහෙම නැත්නම් අපිට ක්‍රම දෙකක් තියෙනවා. මෙහිදී අපි විශේෂයෙන්ම ඔබට නිවසක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. නමුත් අපි මෙහිදී හුඟක් වෙලාවට අද දවසේදී අපි සාකච්ඡා කරන්න සූදානම් වෙලා තියෙන්නේ මේක මේ ණයක් මාර්ගයෙන් මේ නිවසක් කොයි ආකාරයෙන්ද ඔබට ඒ උපදෙස් එහෙම නැත්නම් ඒ පාසුකම ලබා ගන්න ඔබට මූල්‍ය ආයතන ඕන තරම් තියෙනවා, බැංකු ඕන තරම් ඔබට තියෙන්න පුළුවන්. නමුත් ඔබට මේක සල්ලි තියෙනවා නම් නිවසක් ගන්න එක තරම් ප්‍රශ්නයක් නෙමෙයි ජනක. ඒ සම්බන්ධයෙන් අපි කතා කළ යුතු නැහැ. සහ ඒ සම්බන්ධයෙන් ඔබ ඉඩම තෝරා ගන්න, ගෙය තෝරා ගන්න, වාස්තු විද්‍යාව සම්බන්ධයෙන් අද දවසේදී අපි කතා කරන්නේ නැහැ. මොකද ඒ සම්බන්ධයෙන් මට තියෙන දැනුම ප්‍රමාණවත් නැහැ ඒ සම්බන්ධයෙන් කතා කරන්න. නමුත් එතනින් එහාට ගිහිල්ලා අද දවසේදී අපි සූදානම් කතා කරන්නේ විශේෂයෙන්ම ඔබට නිවාස ණයක් ආකාරයෙන් අරගෙන එහෙම නැත්නම් ඔබ ඒ දකින්නව සිහිනේට ටික ටික යන්නේ කොහොමද කියලා අද දවසේදී අපි කතා කරන්න. විශේෂයෙන්ම අද දවසේදී මෙතනින් අපි කතා කරන ඔබ නිවාස ණයක් කියන සංකල්පය කොයි ආකාරයෙන්ද ඔබට යම් කිසි ආකාරයක අපි දැකලා තියෙනවා ඔබට ඉතිරි කළ කවදාවත් ඔබගේ මේ දකින්නව නිවාස සිහිනේට ඔබට යන්න බැරි වෙන්න පුළුවන්. මොකද ජනක වෙන්නේ යම් කිසි පුද්ගලයෝ අපි දැකලා තියෙනවා හරි මං යම් කිසි මුදල ණය වෙන්න මං කැමති නැහැ, අපි කවුරුත් කැමති නැහැ. නමුත් ඒ තුළ මම නම් කියන්නේ ඇත්තටම අපි ණය වුණාට කමක් නැහැ. දැන් මොකද ඒකට හේතුව වෙලා තියෙන්නේ සමහරක් ඒවා තියෙනවා අපිට ඒ ණය කියන සංකල්පෙට ගියොත් තමයි ඔබට ජයග්‍රහණය කරා යන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා ඔබ ඒ ණයක් කරා ගියාට කමක් නැහැ. නමුත් එතනදී ඔබ බලන්න ඕනේ ඔබට ණය ගෙවීමේ හැකියාව තියෙනවද නැද්ද, ඔබ ගන්න යන්නව ණය ඒ ගන්න ගැනීමේ අරමුණ කුමක්ද කියන එක. නමුත් ඔතනින් එහාට ගිහලා හුඟක් වෙලාට වෙන්නේ ණය කිසිදු අරමුණකින් තොරව ණය ගන්නවා සහ ඔබගේ ගෙවීමේ හැකියාව ඉක්මවා කියලා ඔබ ණය ගැනීමක් ගත්තොත් තමයි ඔබ යම් කිසි අපහසුතාවයකට පත් වෙන්නේ. එසේ නැතුව ඔබට ඔබගේ සීමාව ඇතුළේ ඔබට ණය ලබා ගැනීම හැකියාවක් තියෙනවා නම් ඔබට අනිවාර්යයෙන් මොකද මේ මූල්‍ය ආයතන මේ බැංකු තියෙන්නේ ඔබ වෙනුවෙන්. ඒතර එම ආයතන තුලින් ඔබ මේ සේවාව ලබා ගත යුතුයි ජනක. එසේ නැතුව ඔබ ණයක් කියපු ගමන් බය වෙලා, නිවාස ණයක් කියපු ගමන් බය වෙලා ඔබ ඉන්න එපා. ඔබට මේ බැංකු මේ මූල්‍ය ආයතන මේ පහසුකම් සපයන්නේ ඔබගේ එදිනෙදා අවශ්‍යතාවයක් වන මේ මූලික අවශ්‍යතාවයන් කරා ඔබට හැකියාව ඔබට ඒ සඳහා යොමු කරන්න. ඒතකොට මේ සඳහා ඔබ ඒ අවස්ථාව ලබා ගත්තාට කිසිදු ප්‍රශ්නයක් නැහැ. ඒ අවස්ථාව ලබා ගත යුතුයි ඔබ. මොකද ඔබ වෙනුවෙන් තමයි ඒ අවස්ථාව නිර්මාණය කරලා තියෙන්නේ. ඒතකොට මේ අවස්ථාව ලබා ගන්න නම් ඔබ තුලත් යම් කිසි දැනුමක් තියෙන්න ඕනේ. ඔබ ඒ ණය මුදලක් දෙන්නම් වාලේ ඔබ ගන්න නැතුව ඔබගේ අවශ්‍යතාවය ඇත්තරම ණය මුදලක් තියෙනවද?
එසේ නෑඹුදලක් තියෙනවා නම් මට ණය ගෙවීමේ හැකියාව තියෙනවද කියන ප්‍රධානම කරුණු කාරණාවත් එක්ක ගලපලා තමයි ඔබට ඔබගේ මේ අවශ්‍යතාවයට යන්න වෙන්නේ. එම නිසා අපි සූදානම් කොයි ආකාරයෙන්ද ඔබ නිවාස ණයක් ගන්නවා නම් ඔබ සොයා බැලිය යුතු කරුණු කාරණා කුමක්ද? එහෙම නැත්නම් අදාළ මූල්‍ය ආයතන මොන මොන කරුණු කාරණා ගැනද ඔබට අවධානය යොමු කරලා තියෙන්නේ කියන අද දවසේදී අපි ඒ කරුණු ටික කතා කරමු. හොඳයි. එදින අපි විශේෂයෙන්ම අද දවසේ දැන් මේ ප්‍රවේශ ගත්තේ නිවාසික සිහිනය කොහොමද අපි හඹාගෙන යන්නේ, එකතු කරගන්නේ, නැත්නම් කොහොමද මේ නිවසක් තනාගන්නේ කියලා. දැන් විදේශගත වෙලා ඉන්නවා නම් කෙනෙක් මම දන්නවා දුක් මහන්සි කළ මේ සල්ලි ටික හම්බ කරගන්නවා. දැන් මෙතුමන් කිව්ව කාරණේට බැංකුවක් හෝ මූල්‍ය ආයතනයකට යන්න මතෙන් ඔවුන් මේ එකතු කරගන්න දේනුත් යම් කිසි ආකාරයකින් ගොඩනැගීමක් කරන්න උත්සාහ කරන්නේ. එතකොට මේ නිසි මූල්‍ය කළමනාකරණයක් මේ ඉතින් තිබෙන්නේ. මම හිතන්නේ අපි බැංකුව ණයක් පිළිබඳව කතා බහ කරන්න කලින් අපි අතේ තියෙන දේවල් ටික අපිට කළමනාකරණය කරගෙන නිවාසක් හදාගන්න බැරිද? ඔව් පුළුවන් යනක අනිවාර්ය මා කිව්වේ ඒක. ඉතින් ඒක එතරම්ම ලේසි කාර්යයක් නෙමෙයි. මොකද නෑ මම කියන්නේ විදේශගත වෙලා ඉන්න අයට අපි කිව්වෝ යම් කිසි වැඩි මුදලක් අතර හම්බ වෙනවායි කියලා. ඒගොල්ලන්ගේ වියදම් අඩුයි කියලා කියමු. මම දන්නේ නැහැ මම සාමාන්‍ය සරලව. පැහැදිලි. ඔබ කියන්න හදන දේ පැහැදිලි. නමුත් අපි බැලුවොත් එීම අද සාමාන්‍යයෙන් නිවසක් තනා ගැනීමට අද ලංකාවේ පවතින මුදල අනුව විදේශගත ගියගෙනට අපි සාමාන්‍ය අද නිවසක් ගන්නවා ලක්ෂ 50කට එහා සීමාවක් යනවා. සාමාන්‍ය අඩු මට්ටමේ ගයක් වුණත් අද සාදා ගන්න. ඒතොර එතනින් එහාට ගිය සීමාවකට තමයි ඔබ බලන්න ඕනේ. සාමාන්‍යයෙන් ලක්ෂ 50ත් ලක්ෂ 100ත් අතර මුදලක් ඔබට වැය වෙනවා සාමාන්‍ය විදිය ගයක් හදන්න. ඉතින් එතනින් අඩු මුදලකට හැදීමේ හැකියාව තියෙනවා. නමුත් මම මේ දි කතා කියන්න හැදුවේ ඒක ඔබ විදේශගත වුණායි කියලා ඔබට ලක්ෂ 50ක් 60ක් එකපාර එකතු කරලා ඔබට මේක හැදීමේ අවස්ථාව ලැබෙනවා අඩුයි. මොකද හේතුව ඔබ මාසෙකට ලක්ෂ ගාන එකතු කරත් ඔබට මාස 50ක් යන්න වෙනවා මේ මුදල එකතු කරගන්න. එතකොට මේ මුදල එකතු කරගන්න ඒ කියන ආකාරයට ඔබ මාස ගාණක් ගත කරනවා කියලා කියන්නේ මෙතනදී වෙන්නේ මුදලේ අගේ වෙනස් වීමක් සිද්ධ වෙලා තව අවුරුදු 10ක් ගිහලා ඔබ එකතු කරනකොට ඔබට ලක්ෂ 50ට ඒ නිවස ගන්න බැරුව යනවා. එතන ඒ නිසා මුදල් දවසෙන් දවස මුදල් එකතු කර කර මාසෙන් මාස එකතු කර කර ඔබට නිවාස සීනිය සැපය කරගෙන මේ හැකියාවක් නැහැ. එහෙනම් ඔබ ගාව දැනට යම් කිසි ලොකු මුදලක් තියෙන්න ඕනේ. ඒ මුදල සම්පූර්ණව වැය කළා ඔබ අදාළ නිවස මිලදී ගැනීම සිදු කරන්න ඕනේ. නැත්නම් ඔබට යම් කිසි ආකාරයක වෙනත් වූ මුදලක් ඔබ අතර ලැබෙන්න ඕනේ. ඉතින් අද දවසේදී අපි කතා කරනකොට විදේශගත වෙච්ච අය ඔය කන ආකාරයට මුදල් ඇති නැහැ නේද මේ ජනක? ඔවුන් ඉතාමත් අමාරුවෙන් තමයි විදේශගත වෙලා තියෙන්නේ. ඒතර ඔවුන්ගේ මූලික ගත්තා වුණ අය ගෙවලා තමයි ඔවුන්ගේ ওই නිවාස සිහිනේට යන්නේ. ඒතර ඔවුන්ට ඉතාමත් පොඩි මුදලක් තමයි මාසපතා එකතු කිරීමේ හැකියාව ලැබෙන්නේ. උදාහරණයක් කියන අපි තුමු ඔබට විදේශගත වුණාට පස්සේ මාසෙ රුපියල් 50000ක් පුළුවන් කියලා. ඒතර රුපියල් 25000ක් පුළුවන් කියලා අපි හිතමු. ඒතර 25000 ගානේ ඔබ එකතු කළ නිවාසක් තනා ගන්න හදනවා නම් මා කියන්නේ හැදුවේ ඒ ප්‍රායෝගික නැහැ කියන එකයි. මොකද ඔය කියන ආකාරයට අවුරුදු 10ක් විතර ඔබ එකතු කරලා බලනකොට වෙළඳ පොලේ වටිනාකම සැහැන ලොකු වෙනසක් සිද්ධ වෙලා තියෙනවා. දේශෙම අද පවතින තත්ත්වය උඩ විශේෂයෙන්ම මේ ඉඩම් වල පවතිනවා මිල ඉතාම ශීඝ්‍රයෙන් වෙනස් වෙනවා. අවුරුදු ඉස්සර 10කට විතර වෙනස් වෙනවට සාපේක්ෂව අද අවුරුදු දෙකක් ඇතුළත මේ ඉඩම් වල වෙනස් කිරීමක් වෙනස් වෙනවා. ඒ නිසා ඔබ ඒ කියන ආකාරයට මුදල් එකතු කරලා ඔබට ඉඩම ලබා ගැනීමේ තියෙන ප්‍රායෝගික තත්ත්වය අඩුයි. ඒ නිසා මා කියන්නේ ඔබට යම් කිසි මුදලක් ගෙවීමේ හැකියාව තියෙනවා නම් ඔබට හොඳම දේ තමයි මූල්‍ය ආයතනයක් හෝ අදාළ බැංකුවක් වෙත ගිහිල්ලා ඔබගේ මේ පහසුකම ලබා ගන්න. එතකොට එම නිසා ඒ පහසුකම ලබා ගන්නකොට කොයි කොයි කරුණුද බලපාන්නේ කියන එක තමයි අද දවසේදී අපි සූදානම් වෙලා තියෙන කතා කරන්නේ. එතකොට මුලින්ම අපිට බලන්න ඕනේ අපි දකින හුඟක් අය නිවාස සිහිනේ සැබෑ කරගන්න ඔය මා කියන ආකාරයට මූල්‍ය ආයතනයට ගියාම ඒගොල්ලන් කියන පළවෙනි ප්‍රශ්නේ තමයි ජනක ඔය කියන තරම් ලේසි නෑනේ මූල්‍ය ආයතනයකින් එකක් ගන්න කියලා. ඒ නිසා විශේෂයෙන්ම ලොකු චෝදනාවක් ඕක එල්ල වෙනවා. ඔය ඇත්ත තමයි ඒක එතරම්ම කියන තරම් ලේසි කාර්යයක් නෙමෙයි. දවස් දෙකෙන් දවස් තුනෙන් දෙනවයි කියලා කියනවා. නමුත් සෑහෙන ඔව් අපිට සෑහෙන චෝදනා ලැබෙනවා. ඒ වගේම අදහස් එනවා ඔය කියන ආකාරයට ලංකාවේ කිසිදුම මූල්‍ය ආයතනයක් කිසිදු බැංකුවක් ඔය කියන ආකාරයට දෙන්නේ නැහැ කියලා. නමුත් එතන ඔබ යම් කිසි දෙයක් අවබෝධ කරගත යුතුයි. මේ එතරම්ම පහසු කාර්යයක් නෙමෙයි ඔබ අද ඉල්ලපු ගමන් හෙට මේකක් ලබා දීමේ. මොකද ඒකට හේතුව විදියට අපි දකින්නේ ඕකට පැති දෙකක් අපි කතා කරමු. ජනක එක පැත්තක් තමයි අපිට එන පාරිභෝගිකයෝ නැත්නම් අපිට එක්ක හම්බෙන අය අපි දැකලා තියෙනවා. ඔවුන් සමහරක් අය මේ ණය මුදල ලබා ගන්න ඔවුන් සුදුසුකම් ලබන්නේ නැහැ. ඒක කොටසක් කියනවා ඔවුන් සුදුසුකම් ලබලා නැහැ. ඒතර ඒ සුදුසුකම් ලබලා නැතිකම නිසා ඔවුන්ට මේ ණය මුදල ලබා දීමේ හැකියාව නැහැ. හරි. අපි මොහොතක් දෙන්න අපි ප්‍රියනන්ද මහත්මයා ඩුබායි වලින් අපිට කතා කරනවා. අයිබෝන්. හලෝ අයිබෝන්. ඔව්. මේ ඔබට පැරිස්
ස්තුති වෙන්න ඕන මේ අපේ කොළඹ ජීවිතේකට. මේ මාත්‍ය මේ මේ කතා කරන්නේ මේ අර ඔබට මේ හවුස් මේ නායක අරගෙන නිවාසයක් ගන්න කතාවක් දැන් ඔබට පෙන්වන්නේ. ඔව් ඔව් ඔව්. ඔව් මේ මට දැනට වෙච්ච දෙයක් මම දුබයි වල ඉන්නේ මම නන්දන. මේ මම අවුරුදු දෙකකට උඩදී ලංකාවේ බැංකුවකින් මේ මාලපේ ලෝන් එකක් ගත්තා. මම ලක්ෂ 10ක් අතින් දීලා මම ලක්ෂ 23ක් ගත්තා බැංකුවෙන්. ඒ කීපු කාලයක කලින් මම අවුරුද්දකට මාස 7කට කලින් මම ඉවර කරන අය. දවස්වලා තියෙන මගේ ඔරිජිනල් ඔප්පෝ නැති වෙලා තියෙන බැංකුවේ. ඒගොල්ලෝ කොපියක් දෙනවා බැංකුවේ කොපිය නැති වෙලයි කියලා. ඒවට මොකද කියන්නේ වගේ දෙයක්. හරි. අපි ඒ ප්‍රශ්නේ යොමු කරන හේමත් මහත්මයාට ඔබට යම් සිදුවීමක් සඳහන් කරේ මම හිතන්නේ ඔරිජිනල් කියන්නේ අස්ථානගත වීමක් සිද්ධ වෙලා තිනවා ඒතරම්ම මොකද සාමාන්‍යයෙන් විය නොහැකි කාරණයක් මොකද බැංකුවේ තියෙන දේකුත් අස්ථානගත වෙනවා නම් අතර මේක විය නොහැකි කාරණයක් නමුත් එතුමා කියනවනේ එහෙම දෙයක් වෙන්න පුළුවන් මොකද මිනිස්සු තමයි වැඩ කරන්නේ ඕනෑම ආයතනයක ඉතින් එහෙම දෙයක් වෙන්න පුළුවන් නමුත් එහි වගකීම ඉතින් අදාළ මූල්‍ය ආයතනයේ අනිවාර්යයෙන්ම මේකේ වගකීම වුන් දරගත යුතුයි මොකද වුන් ඒ සම්බන්ධයෙන් වගකීම ගත යුතුයි ඉතින් මේක සාමාන්‍යයෙන් වෙන්නේ ජනක ඔය කියන ආකාරයට අපි ඉඩමක් ගත්තොත් එහෙම ප්‍රශ්න පිළිතුර දීලා ඉමු මම ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් මේක ඉඩමක් ගන්නවා කියලා කියන්නේ මේක ඇපේට එමුනත උකසර තියනවා කියන එක තමයි හරි වචනේ උකසර තියනවා කියලා කියන්නේ අදාළ ඔප්පුවේ ඔබගේ නම තියෙනවා අදාළ ඔප්පුව අයිති ඔබටයි. ඒ ඔබගේ අයිතියට උඩින් තමයි తాවකාලිකව බැංකුව ඕ අදාළ මූල්‍ය ආයතනයේ ඒ නමට උඩින් තමයි ඔවුන්ගේ නමට මේක උකසක් විදියට ගන්න. ඒතර උකස තියෙනකොට තමයි ඔබගේ ඔප්පුවේ ඔබගේ නම ඒ විදියටම තියෙනවා. මුත ඒ ඔප්පුවේ ප්‍රධානම ඒ මූලික ලියකියවිල තියලා ඔබ ඒක අදාළ මූල්‍ය ආයතනයේ තියලා තමයි ඒකේ ණය මුදලක් ලබා ගන්න. ඒතර ඒකේ තිබ්බ දවස් ඉඳන් අදාළ මූල්‍ය ආයතනයේ තමයි පරම අයිතිය යන්නේ. යම්කිසි ආකාරයක ඒ අදාළ ඉඩම සම්බන්ධයෙන් නීතියක් හෝ යම්කිසි දෙයක් කිරීමේ පරම අයිතිය තියෙන ඉස්සෙල්ලම අදාළ මූල්‍ය ආයතනයේ දෙවෙනි අයිතිය තමයි ඔබට ඒ අයිතිය විදිහට ලැබෙන්නේ. එතකොට මෙතනදී ඔය කියන ආකාරයට මේක තිබ්බට පස්සේ මේක අදාළ ඒ ප්‍රදේශයේ ඉඩම් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවේ ඒක ලියාපදිංචි වීමක් සිද්ධ වෙනවා. එතකොට ඒක ලියාපදිංචි වුණාට පස්සේ අදාළ මූලික ලියවිල්ල තව ඔරිජිනල් ඩොකියුමන්ට් එක අදාළ මූල්‍ය ආයතනයට ආපුවම ඒකෙන් කොපියක් ඔබට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒතර මේ ඔරිජිනල් ඩොකියුමන්ට් එක නැත්නම් මේ මූලික පිටපත අදාළ ආයතනය මොකද කරන්නේ? ඔවුන් ඒක ආරක්ෂිතව තැන්පත් කරලා තියෙනවා. ඒක ඔබ ගෙවීමේ කාලය ඉවරලා ඔබ ගෙවුවට පස්සේ තමයි ඒක ඔබට නැවත ලැබෙන්නේ. නමුත් ඉතින් එතුමා කියනා වගේ ඉතාමත් ලේසියෙන් සිද්ධ නොවන වැඩක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ. ඒතර අපිට ඒක නීතිමය පිලිසරණකට යන්න පුළුවන් කොහොමද? ඔව් අනිවාර්යයෙන්ම එතුමාට සිද්ධ වෙන්නේ නීතිමය පිලිසරණක් ඉදිරියට යන්න තමයි. මොකද එතනදී අදාළ බැංකුවෙන් ඔබට අයිතිය තියෙනවා අහන්න කොහොමගේ මේ ඩොකියුමන්ට් එක සහ ඒ අදාළ ඒගොල්ලෝ කියනවලු ඒගොල්ලෝ ඒ වෙනුවෙන් පිටපතක් ලබා දෙන්නම් කියලා. එතකොට නෑ ඒ වෙනුවෙන් පිටපත ලබා දෙනවා නම් ඉතින් කරන්න තියෙන්නේ ආයතින් ඉඩම් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවට ගිහලා උදාහරණයක් ඉදිරියට යනකො ඔබ ගාව ඔබගේ ඔප්පුව තිබ්බා කියලා. ඔබගේ ඔප්පුව අද නැති වෙනවා. ඔව්. ඒතර ඔබට විකල්පයක් තිබී යුතුනේ ඔබගේ ඔප්පුව නැතු වුණා නම් ඒතර අදාළ පිටපත අදාළ මේ ඉඩම් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවේ තිබිය යුතුයි. ඒතර ඔබ එතනට ගිහිල්ලා ඒ ඉඩම ඔබේ කියලා නැවතරක් ඔප්පු කරලා ඔබ ගාව තිබෙක නැතුණයි කියලා. ඉතින් ඒ සම්බන්ධයෙන් නීතිමය පියවර ගත යුතුයි. ඒ සඳහා ගිහිල්ලා ඔබ අවශ්‍ය ලීකිවිලි බාර දීලා ඒ ඉඩම ඔබේ නමට තිබ්බයි කියලා. ඉතින් ඒක තමයි ලේසි කාර්යය නෙමෙයි ටිකක් දිගු කාර්යයක්. නමුත් ඉතින් ඔබට ඒ කියන ආකාරයේ ක්‍රියාවලිය අනුගමනය කරන්න වෙනවා. නැවත ඔබට ඔබගේ පිටපත ලබා ගැනීමට අනිවාර්යයෙන්ම එතකොට බැංකුවලුත් යම් කිසි උදව් කිරීමක් සිදු කරනවා අනිවාර්යයෙන්ම එතන කාගේ අතින්ද වරද සිදු වෙලා තියෙන්නේ කියන එක එතරම්ම පැහැදිලි නෑ දැමුතෝ කියන ආකාරයට අදාළ මූල්‍ය ආයතන අතින් තමයි වරද සිදු වෙලා තියෙන්නේ එතකොට ඕනොත් යම් කිසි ආකාරයක උත්සාහයක් එමුතෝ යම් කිසි ආකාරයක ඔබට පහසුකමක් සලසා දෙයි ඔවුන් ගාව තියෙන ලියකියවිලිත් වල පිටපතකුත් ඔබට ලබා දීලා අදාළ ඉදන් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුව ආරම්භ කරනවා. ඒක සාමාන්‍යයෙන් ඒ වගේ මූල්‍ය ආයතනයකට එහෙම එක ෂණයකින් එහෙම අපි අස්ථානගත වීමක් වුණා. ඔයාලට ඡාය පිටපතක් දෙන්නම් කියන කාරණයකින් ඒගොල්ලන්ට වගකීමෙන් මිදෙන්න පුළුවන්ද? නෑ ඒගොල්ලන්ට වගකීමෙන් මිදෙන්න බෑ. ඒක තමයි මම කිව්වේ. ඒගොල්ලන්ට වගකීමෙන් කිසිසේත් මිදෙන්න බෑ. ඉතින් අදාළ පාරිභෝගික හැටියට එතුමාට අයිතිය තියෙනවා ඒ සම්බන්ධයෙන් නීතිමය පියවර ගන්න. ඉතින් උතන කොහොමද වෙලා තියෙන්නේ කියන එක අපිට හරි අවබෝධයක් නෑ මේ ජනක කොයි ආකාරයෙන්ද කියන එක. නමුත් බැලු බැලමඩ එතුමා කියන විදිහට අදාළ මූල්‍ය ආයතනයේ වර්ධ බව තමයි පේන්නේ. නමුත් එතනදී ඔහුට සිද්ධ වෙනවා ඉතින් ගිහිල්ලා අදාළ මූල්‍ය ආයතනත් එක්ක කතා බහ කරලා කොයි ආකාරයෙන්ද මේ ප්‍රශ්නේ निराකරණය කරගන්න පුළුවන් කියලා බලන්න.
මහිතන ඔබතුමාට යම් කිසි ආකාරයක සාධාරණ පිළිතුරක් ලැබුණා කියලා අපි හිතනවා. ඉතින් අපිට හැකි ආකාරයෙන් තමයි අපි මේ පිළිතුර දෙන්නේ. මොකද අපි දන්නා වපසරයේ තෙක් විශේෂයෙන්ම මේ ගැටලුවත් එක්ක අපි මේ ගැටලුව හොඳින් හඳුනන නැහැ. ඔබ දුරකථන ඇමතුමක් ලබා දී මේ අනතුරු තමයි පැවසු කෙටි කාරණේට තමයි අපි පිළිතුරු ලබා දුන්නේ. ඉතින් අපි විශේෂයෙන් මතක් කරනවා මෙවැනි ගැටලු. ඒ වගේම තමයි අද දවසේදී මේ ණයක් සම්බන්ධයෙන් ගැටලුවක් තිබෙනවා නම් අපිට කතා කරන්න තිරේ දිස් වෙන අපේ දුරකථන අංකය මේ වෙනකොටත් දිස් වෙනවා. ඉතින් අපි මේ කතා කරමින් හිටිය දවසේ නිවාස ණයක් අපි ගන්න ගියාම ටිකක් අමාරු කාර්යයක්, අපහසු කාර්යයක්. ඇයි අපිට අපහසු කාර්යයක් බවට පත් වෙන්නේ? අපි යම් කිසි ආකාරයෙන් ප්‍රතික්ෂේප වෙන්නේ, අපි ඒ සඳහා සුදුසුකම් නොලබන්නේ ඇයි කියන කාරණයත් එක තමයි අපි කතාව නැවතුයි. ඔයනක ඉතින් මට කියන්න ඕනේ කොටස් දෙකක් යටතේ මේක දිහා සලකා බැලීමක් කරනවා. සමහර පාරිභෝගිකයෝ ඉන්නවා, ඔවුන් මේ සඳහා සුදුසුකම් ලබන්නේ නැහැ. ඒකේ විවිධ හේතු තියෙනවා, අපි ඒක කතා කරමු. ඒ වගේම තමයි දෙවෙනි පැත්තෙන් වෙනකොට ඔබ ගන්නා ඉඩම සම්බන්ධයෙන් සමහරක් කියලාට බැංකුව සෑහීමකට පත් වෙන්නේ නැහැ. බැංකුව සෑහීමකට පත් වෙන්නේ නැහැ, වදාන මූල්‍ය ආයතනය ඔබට සෑහීමකට පත් වෙන්නේ නැහැ යම් යම් කරුණු කාරණා නිසා. ඒ නිසා ඔය ප්‍රධානම කරුණු කාරණා දෙක බලපෑමක් සිද්ධ කරනවා ඔබට ඔබගේ මේ නිවාස සීනේ සැබෑ කරගන්න බැරි. අපි ආයෙ පාරක් සෞදි අරාබියට යන සූදානම් වෙන්නේ. කුමාර මහත්මයා මුණ ගෙහෙන අයවන්. අයවන්? අයවා. ඔව්. කුමාර මහත්මයා මම සෞදි කියන කතා කරන්නේ. ඔව්. මේ මහත්මයා කිව්වා මේ මොනවාද මේ බැංකුවේ එක මේ එයාගේ මේ තව මහත්මයෙක් කතා කරලා කිව්වා මේ එයාගේ ડોකියුමන්ට් ටික මේ නැති වුණා කියලා. ඔව්. එයා කිව්වා ඒක ડોකියුමන්ට් එකද ඒක තියෙන වීදම සම්පූර්ණ බැංකුව ගෙවනවාද? වියදම සම්පූර්ණයෙන් බැංකුව දරනවාද කියන කාරණේ ද ඔබතුමා අහන්නේ? ඔව්. ආ හරි. වෙන ගැටලු තියෙනවද? නැහැ ඒකයි. හරි. බොහොම සුදි. ඒ එතුමන් අහන්නේ ඒ කියන යම්කිසි වියදමක් දැරීමට සිද්ධ වෙනවනේ ඒක යම්කිසි මුල්‍ය ආයතනයක් ඒක දරනවාද කියන කාරණේ. නෑ ඒ සම්බන්ධයෙන් ඔව්ද නැද්ද කියලා එකෙලේ පිළිතුරක් ලබා දීමේ හැකියාවක් නැහැ. ඒක මොකද හේතුව වෙලා තියෙන්නේ කාගේ අතින්ද එතන වැරද සිද්ධ වෙලා තියෙන්නේ කියන එක පැහැදිලි නෑ. එතකොට ඒ නිසා වැරද කාගේ අතින්ද සිද්ධ වෙලා තියෙන්නේ කියන එක පැහැදිලි නෑ. ඉතින් වැරද වෙලා තියෙන පාර්ශවයට සිද්ධ වෙනවා තමාගේ වැරද්ද පිළි අරගෙන මේක නිවැරදි කිරීමක් කරන්න. ඔව් දැන් ඔතනත් රාජකාරී කරන පුද්ගලයන් ඉන්නවනේ. සමහරට ඒ පුද්ගලෙක් අතින් මේ වුණා නම් ඔහුට පෞද්ගලිකව ඒ දේ කරන්න පුළුවන් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒක මේ මෙහෙමයි කියලා නීතිමය තත්ත්වයක් නෑ. නමුත් වැරදිකරු බවට පත් වුණොත් බැංකුව යම් කිසි ආකාරකින් බැංකුව අතින් මේ අස්තංගත වීමක් කරොත් ඒගොල්ලෝ මං හිතන්නේ ඔව් අනිවාර්යයෙන්ම. මොකද පාරිභෝගිකයෙක් හැටියට ඔබට අයිතිය තියෙනවා. ඔබට ස්ථිර වශයෙන්ම කියන්න පුළුවන් නම් මේ බැංකුවේ අතගේ මත මූල්‍ය ආයතන වැරද්දක් කියලා. ඒතර ඔබට සිද්ධ වෙන මූල්‍ය ආයතන විරුද්ධව නඩු දාන්න. මූල්‍ය ආයතන මම කියලා හිතුවොත් මම කියනවා මගේ වැරද්දක් නැහැ කියලා. පාරිභෝගිකයා කියනවා පාරිභෝගිකයාගේ වැරද්දක් නැහැ කියලා. ඒතර පාරිභෝගිකයා හැටියට සිද්ධ වෙනවා. එහෙනම් පාරිභෝගිකයාට ඒ සම්බන්ධයෙන් නඩු මාර්ගය කියලා ඉතින් ඔප්පු කරන්න ඕනේ. ඉතින් මේ කාගේ අතේ වැරද්ද තියෙන කිත් අපි දන්නේ නැහැ කාගේ අතේ වැරද්ද තියෙන කියන එක. ඉතින් එහෙම කවුරුත් මේ ගාන අපි ගෙවනවා එහෙම නැත්නම් මෙහෙමයි කියලා නීතිමය මේකක් නැහැ. කාගේ අතින්ද වැරද්ද සිද්ධ වෙලා තියෙන්නේ කියන්නේ අපි දන්නේ නැහැ. හොඳම දේ ඉතින් කතා බහ කරමු. මොකද ඔහුගේ අවසානයේ පාරිභෝගිකයරණේ පාඩුව වෙලා තියෙන්නේ. ඉතින් මේ නිසා හොඳම දේ පාරිභෝගිකයා සම්බන්ධයෙන් ඉතින් කතා බහ කරගෙන හැකි ඉක්මනින් ඒ අවශ්‍ය ලියකියවිලි ටික අරගෙන ගිහිල්ලා තමාගේ අවශ්‍යතාවය ඉෂ්ට කරගන්න තමයි සමාජකාරී තියෙතනදී ලොකු මේක ප්‍රශ්නයක් පැටල ගන්න නැතුව ඉතම සාමකාමීව මේක විසඳ ගන්න පුළුවන් නම් තමයි හොඳ. මොකද ඔක තුන්වන පාර්ශවයක් එම් තයිඩන් ලියාමෙන් කියන දෙපාර්තමේන්තුවේ යන්න ඕනේ. එතනින් යදාලිය කිවිලි ලබා ගන්න. ඒතර ඔබට බැංකුවේ සහයෝගය නැතුවත් බෑ ඔතනද වැඩේ කරගන්න. ඒතකොට එම් නිසා මේක ඉතම සාමකාමීව විසඳ ගන්න ඕනේ. ඔයගේ වෙලාවක ගැටලු ඔව් හේමත් මහත්මයා කී ආකාරයට දැන් මේ වගේ ගැටලු ටිකක් සරලව පෙමුණාට හැබැයි ඉතින් ඒවා විරල කාරණා හැමදාමත් වෙන්නේ නැති කාරණා. ඒ නිසා තමයි අපිට ඍජුව උත්තරයක් දෙන්නට අපහසු වෙන්නේ. නමුත් අපිට හැකි ආකාරයකින් අද දවසේ මේ පිළිබඳව කතා බහ කරන්න දීර්ඝව කතා බහ කරන්න සූදානම්. මොකද ඔබට යම්කිසි ආකාරයකින් මේ පිළිබඳව නිවාස ණයක් සම්බන්ධයෙන් යම් ගැටලුවක් තිබෙනවා නම් අපිත් එක්ක සජීව කතා කරන්න අවස්ථාවක් තියෙනවා පෙර අපිට සමගින් සම්බන්ධ වුණු මහත්වරුන්ගේ. ඉතින් මේ මොහොතේ අපි සූදානම් වන කෙටි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරුව යලිත් පියවර වැඩසටහන සමගින් අපි මුණගැහෙනවා.